සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. ඉතින් අපි Java ගැන තමයි කතා කරමින් ඉන්නේ. ඉතින් අපි අද බලමු Java JDK එක කොහොමද අපේ කම්පියුටර් එකට සාර්ථකව ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. හරි. අපි යමු වීඩියෝ එකට. මේ විදිහට ඕපන් කරගන්න ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක. ඊට පස්සේ මෙන්න මෙතන සර්ච් කරන්න oracle.com කියලා. මෙන්න මේ විදිහට oracle.com. මෙහෙම එන්ටර් කරන්න. හරි. ඊට පස්සේ අපිව මෙන්න මේ විදිහට Oracle ලගේ official website එකට navigate වෙනවා. හරි. මෙතන තියෙනවා products කියලා. මෙන්න මේක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මේකේ පහළටම ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වම් පැත්තේ කෙරවලේ තියෙනවා hardware and software කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා පල්ලෙහා Java කියලා. මෙන්න මේ Java කියන එක උඩ click කරන්න. හරි. මෙතන පල්ලෙහාට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් Java 22 is available. හරි. මෙතන click කරන්න එපා. මෙන්න මේ දකුණු පැත්තේ උඩ කෙරවලේම තියෙනවා download Java කියලා. මෙන්න මේක click කරන්න. හරි. ඔන්න දැන් අපිව Java download කරන තැනට navigate to. හරි. මෙතන තියෙනවා Java 22, Java 21, ඒ වගේම Java 17 available now. හරි. දැන් මෙතනදී තමයි ඔයා වැදගත්ම දේ කරන්න ඕනේ Java JDK එක තෝරගන්න යන process එක. හරි. මෙතන Java JDK තුනක් තියෙනවා. අපි එකින් එක බලමු. දැන් මම select කරගෙන ඉන්නේ Java 22. මෙතන තියෙනවා JDK 22 will receive update under these terms until September 2024. ඒ කියන්නේ Java 22 version එක updates දෙනවා ඒගොල්ලෝ 2024 සැප්තැම්බර් වෙනකන් විතරයි updates දෙන්නේ. ඉතින් ඇත්තටම තව මාස කිහිපයකින් JDK 23 වලට මේගොල්ලෝ මේක update කරනවා. ඒතකොට ලොකු කාලයක් නෑ. ඔයාලට ආයෙ සිද්ධ වෙනවා JDK 23 download කරන්න. ඒ නිසා මම කියනවා JDK 22 ඔයා download කරන්න එපා. ඊළඟට අපි 21 select කරලා බලමු. මෙතන JDK 21 will receive updates until September 2026. 2026 සැප්තැම්බර් වෙනකම් මේගොල්ලෝ 21 එකට updates දෙනවා. අන්න ඒක නම් ලොකු කාලයක්. ඊට පස්සේ අපි select කරමු JDK 17. මේගොල්ලෝ 17 එකටත් updates දෙන්නේ 2024 සැප්තැම්බර් වෙනකම් විතරයි. ඉතින් JDK 17 එකත් එච්චර ලොකු කාලයක් නෑ. ඒගොල්ලෝ අයින් කරලා දානවා JDK 17 එක. ඉතින් ඔයා 21 එක download කරගන්නවා නම් මම recommend කරනවා ගොඩක් හොඳයි ලොකු කාලයක් තියෙන නිසා. ඉතින් අපි JDK 21 එක කොහොමද install කරන්න කියලා බලමු. මම පියවරෙන් පියවර ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම select කරගන්න JDK 21 කියන එක. ඊට පස්සේ මෙතන පහළට ගියාම ඔයාගේ OS එක select කරගන්න තියෙනවා. Linux, Mac OS, ඒ වගේම Windows. ඉතින් මම Windows පාවිච්චි කරන නිසා මම මේ විදිහට Windows කියන එක select කරගන්නවා. හරි. මෙතන තියෙනවා තුනක්. 64 compressed archive, ඊළඟට 64 installer, ඒ වගේම 64 MSI installer. ඉතින් ඔයා download කරන්න ඕන මෙන්න මේ 64 MSI installer කියන එක. ඒ 162ක් වෙනවා MB. right ලොකු ගාණක් නෑ. ඊට පස්සේ මෙතන තියෙනවා download link එක. මෙන්න මේක උඩ එකපාරක් click කරපු ගමන් download process එක ආරම්භ වෙනවා. හරි. මෙන්න මෙතනින් download වෙනවා. ඔයාලට පේනවා JDK 21 Windows 64 එක. ඉතින් ටික වෙලාවක් යයි මේක download වෙන්න අපි බලමු. හරි. ඔන්න setup එක download වෙලා ඉවරයි. දැන් අපිට පුළුවන් මේක මෙතනින්ම open කරගන්න. හරි. ඔන්න JDK 21 Windows 64 setup එක මගේ downloads වලින් open වුණා. ඉතින් දැන් මේක සාමාන්‍ය software එකක් install කරනවා වගේ install කරන්න තමයි තියෙන්නේ. මේක මේ විදිහට double click කරන්න. ඊට පස්සේ මෙතනින් run කියන එක දෙන්න. ඔන්න දැන් install වෙනවා. හරි. ඉතින් මෙතනින් next කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන මේ file මේක install වෙන්න ඕනේ කොහාටද කියන එක තමයි මෙතනින් ඕනනම් change කරන්න පුළුවන්. මම change කරන්නේ නැතුව මේ විදිහට next කියන එක click කරන්න. right. දැන් install වෙන process එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේකට ටික වෙලාවක් යනවා. හරි. දැන් මෙතන ඔයාලට screen එක කළු වෙලා පේනවා ඇති. ඉතින් මෙතනින් ඉල්ලන්නේ yes ද no ද කියන එක click කරන්න. ඉතින් මෙතනින් yes කියන එක click කරන්න. හරි. ඔන්න download වෙනවා.
හරි. ඔන්න දැන් successfully installed කියලා ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මේක close කරගන්න. හරි. දැන් Java JDK එක අපේ කම්පියුටර් එකට install වෙලා ඉවරයි. ඉතින් අපි බලමු මෙතන මගේ C drive එකට ගිහිල්ලා මෙතන program files වල මෙන්න මෙතන Java කියන folder එකේ JDK 21 folder එක මෙන්න මෙතන install වෙලා තියෙනවා. හරි. මම මේක minimize කරගන්නම්. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ browser එක close කරගන්න. හරි. දැන් ඔන්න install කරාට විතරක් මදි. අපිට සිද්ධ වෙනවා මේක environmental variable එකක් විදිහට file path එකක් විදිහට අපේ කම්පියුටර් එකට add කරගන්න. ඉතින් මම ඒක step by step ඔයාලට කියලා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන යන්න ඔයාගේ search bar එකට ගිහිල්ලා search කරන්න edit environmental variable. මෙන්න මේක open කරගන්න. right. මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා environmental variables කියන එක උඩ එකපාරක් click කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් appear වෙනවා. ඊට පස්සේ system variable යටතේ ඔයාලට මෙතනින් පහළට ගිහිල්ලා මෙන්න මෙතන path කියන එක select කරලා edit කියන එක click කරන්න. right. දැන් අපිට සිද්ධ වෙනවා අපේ අර install කරපු තැන තියෙන්නේ මෙන්න මෙතන මෙන්න මේ bin folder එක ඇතුළට ඔයා යන්න. හරි මම ආයෙත් මුලින් ඉඳන් යන්නම්. මගේ local disk එකේ C එකේ program files Java JDK 21 bin. මෙන්න මේ path එක එකපාරක් උඩ click කරලා control C press කරලා copy කරගන්න. දැන් ඔයා මේක minimize කරන්න. ඊට පස්සේ මෙතන new කියන එක උඩ click කරන්න. click කරලා control V press කරලා අර අපි copy කරගත්ත path එක මේකට paste කරන්න. හරි. ඊට පස්සේ මෙතන OK කියන එක press කරන්න. දැන් path එකක් විදිහට add වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ Java home එක අපිට create කරගන්න ඕනේ. ඉතින් මෙතනින් new කියන button එක click කරලා variable name එකක් දෙන්න. මම දෙනවා Java _ ඊට පස්සේ මෙතන variable value කියන එක යටතේ ආයෙමත් control V press කරලා අර paste අපි copy කරගත්ත bin folder එකත් එක්කම copy කරගත්ත අපේ path එක මෙතෙන්ට paste කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන bin කියන folder එක අයින් කරන්න ඔයා මතක තියාගන්න ඕන. මතක තියාගන්න අතනදී අපි bin කියන එක paste කරා මෙතනදී bin කියන එක paste කරන්නේ නැහැ. right. මෙතනින් OK කියන එක press කරන්න. දැන් අපේ වැඩේ ඉවරයි. මෙතනිනුත් ඔයාලට පුළුවන් OK කියන එක press කරන්න. මෙතනිනුත් OK press කරන්න. හරි. දැන් අපි බලමු අපි කම්පියුටර් එකට Java සාර්ථකව install වෙලාද කියලා. ඉතින් ඒකට ආයෙමත් search bar එකට යන්න. ඊට පස්සේ search කරන්න cmd කියලා command prompt එක අරගන්න. ඊට පස්සේ මෙතන type කරන්න Java space එකක් --- version. Java space එකක් කෙටීරි කැලි දෙකක් එක්ක version කියන එක type කරලා enter කරන්න. right. මෙන්න Java 21 කියලා එනවා. මෙන්න මේ විදිහට තව page තුනක් එක්ක මේ විදිහට එනවනම් සාර්ථකව Java ඔයාගේ කම්පියුටර් එකට install වෙලා තියෙන්නේ. හරි. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරපු දේ මම හිතනවා තේරෙන්න ඇති කියලා. මේක install කරද්දී මොකක්ම හරි ගැටලුවක් ආවොත් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකේ මගෙන් ඕනම දෙයක් අහන්න. මම අනිවාර්යෙන්ම උත්තර දෙනවා. හරි. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.